समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तु सग्ग मोक्खदं ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස සද්ධර්ම ශ්‍රාවක කාරුණික ගුණගරුක බෞද්ධ පින්නතුනි බොහෝම ශ්‍රද්ධාවෙන් යුක්තව මේ සියලු දෙනාම සූදානම් වෙන්නේ තිලෝගුරු ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් ලෝක සත්වයන් පිළිබඳව අසීමිත දයාවෙන් කරුණාවෙන් මෛත්‍රියෙන් යුක්තව අවබෝධ කරගෙන දේශනා කොට වදාළ පරම ගම්බීර වූ ශ්‍රී සද්ධර්ම රත්නයෙන් අබමල් රේණුවකටත් වඩා අඩු බොහෝම පුංචි කොටසක් දේශනා කරවගෙන ධර්ම ගෞරවයේ පෙරදරි කරගෙන දේශනාගත ධර්මයේ ශ්‍රවණය කරන්නත් එසේ ධර්ම ශ්‍රවණය කිරීමෙන් ලැබෙන අවවාද අනුශාසනා තම තමන්ගේ ජීවිතවලට එකතු කරගෙන වඩාත් නිවැරදි මෙලව ජීවිතයක් සකස් කරගෙන නිවැරදි වුණ මෙලව ජීවිතයක් තුලින් සුගතිගාමී වූ පරලොව ආයිති භවයකින් සැනසීලා අවසානයේ ප්‍රාර්ථනා කරන බෝධියෙන් සැප සහිත ප්‍රතිපදාවෙන් ඊටාම ඉක්මන් භවයක උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන මේ සසරින් එතර වීමේ පරමාර්ථය ඇතුවයි ධර්ම ශ්‍රවණය කරන්න සූදානම් වෙන්නේ. පින්නතුනි අද
ධර්මදේශනාවේ මාතෘකාව හැටියට මම යොදා ගන්න කල්පනා කළේ ධම්මපද පාළියේ සඳහන් වන උතුම් ගාථා රත්නයක් ධර්මදේශනාවේ මාතෘකාව කරගන්න. සච්ඡං බණේන කුඤ්ජෙය්‍ය දජ්ජා පස්මින්පි යාචිතේ ඒතේහි තීහි ඨානේහි ගච්ඡේ දේවාන සම්තිකේ. අපේ භාග්‍යතුන් වහන්සේ මේ ගාථා රත්නයේ දේශනා කොට වදාළේ මුගලන් මහරහතන් වහන්සේ බුදුරජාණන් වහන්සේ ළඟ සිහිපත් කරපු කාරණාවක් මුල් කරගෙන. පින්නතුනි, මුගලන් මහරහතන් වහන්සේ කියලා කියන්නේ ගෞතම සම්මා සම්බුද්ධ ශාසනයේ මහා 이르දිවන්තයන් අතර අග්‍රස්ථානයේ දරාපු මහරහතන් වහන්සේ. ඊට අමතරව ලෞතර බුදුරජාණන් වහන්සේගේ වමත් ශ්‍රාවක තනතුරත් උන්වහන්සේ විසින්ම දැරුවා. මහ මොග්ගල්ලාණන් වහන්සේගේ 이르දි ප්‍රාතිහාර්ය පිළිබඳව කරුණු දක්වන්න නම් දීර්ඝ කාලයක් අවශ්‍යයි පින්නතුනි. නමුත් මේ අවස්ථාවේ ඒ තරම් දීර්ඝව කරුණු සාකච්ඡා නොකලත් මහ මොග්ගල්ලාණන් වහන්සේ සසරින් එතර වෙන්න බලාපොරොත්තු වෙන අයට මොනතරම් උපකාරයක් කළාද? මහ මොග්ගල්ලාන මහරහතන් වහන්සේ ළඟ මොනතරම් කරුණා ගුණයක් සකල ලෝකවාසීන් පිළිබඳව අන්තර්ගත වෙලා තිබුණාද කියන කාරණාවත් අපි කෙටියෙන් ටිකක් සාකච්ඡා කරමු. මහා මුගලන් මහරහතන් වහන්සේ තමන් වහන්සේ ළඟ තියෙන මහා කරුණාව නිසාම මහා කල්ප අසංකේයිකුත් ලක්ෂයක් පාරමී ධර්ම සම්පූර්ණ කරලා තමන් ලබාගත් අග්‍රස්ථානය මහා 이르දිවන්තයන් අතර අග්‍රස්ථානය. ආන්ගේ අග තනතුර මුල් කරගෙන මහ විශාල මෙහෙවරක් කරන්නට යෙදුණා. උන්වහන්සේට 이르දිය ඊටම ඉහළින් ප්‍රගුණ වෙලා තිබුණ නිසා නිතර දිව්‍ය ලෝකේ වැඩපු මහරහතන් වහන්සේලා අතර මහ මුගලන් මහරහතන් වහන්සේ පින්නතුනි ප්‍රධාන තැනක් ගත්තා. දිව්‍ය ලෝකෙට වැඩම කළෙත් මනුස්ස ලෝකේ ඉන්න සත්වයන්ට අනුකම්පාව උදෙසා, මිනිස්සුන්ට අනුකම්පාව උදෙසා දෙව්ලොව වැඩලා දෙවිවරු මුණ ගැහිලා දෙවියන් එක්ක කරුණු කාරණා සාකච්ඡා කරලා දේවත්වය ලබන්නත් අපමණ දෙව් සැප විඳින්නත් මනුලව ඉන්න කාලේ මොන විදිහේ පින්කම්ද කළේ කියලා අහලා නැවත මනුස් ලෝකෙට වැඩම කළාට පස්සේ ඒ කාරණාව මිනිස්සුන්ට සිහිපත් කරනවා. මට අද මේ විදිහේ දෙවියෙක් මුණ ගැහුණා. ඒ දෙවිවරු මෙන්න මේ වාගේ මහේශාක්‍යයි. මේ විදිහට ආනුභාව සම්පන්නයි. මනුස්ස ලෝකේ ඉඳලා තමයි ගිහිල්ලා තියෙන්නේ එහාට. මෙන්න මේ වාගේ පින්කම් තමයි මනුලොවදි කරලා තියෙන්නේ කියන කාරණාව දක්වලා ධර්ම දේශනා කරනවා. පිනට දහමට ලැබි නැති යොමු නොවිච්ච අය පවා ඒ ආශ්චර්යමත් දේශනාවල් අහලා එවන් මහ පින්කම් කරන්න පෙළඹුණා. අන්‍ය තීර්ථකයෝ පවා ඒ තීර්ථක ශාසන අත්හැරලා
බුද්ධ ශාසනයට ආවා. සමහර වෙලාවට නිරයටත් වැඩලා නිරිසතුන් දුක් විඳින හැටි බලලා මේ සත්වයා දුක් විඳින්නේ මෙන්න මේ හේතුව නිසායි, මේ අකුසල කර්මයේ නිසායි කියන කාරණාව පැහැදිලි කරලා ධර්ම දේශනා කරනවා. මිනිස්සුන්ට සැප ලබන්න, පින් කරන්න නිතර උනන්දු කළා වගේ දුකෙන් නිදහස් වෙන්න, සතර අපායෙන් මිදෙන්න නිරන්තරයෙන් මඟ කියලා දුන්නා. මෙන්න මේ නිසාම තමයි මහා මුගලන් මහරහතන් වහන්සේට හදිසියේ පිරිනිවන් පාන්න සිද්ධ වෙන්නේ. හොරු 500ක් උන්වහන්සේගේ ශරීරයේ අස්ථි පොඩි වෙනකම්ම පහර දෙනවා. ඇටකොටු කුඩු කරලා උන්වහන්සේගේ ජීවිතේ තොර වුණා කියලා දාලා ගියා. පින්නතනි ඒ තරම් පහර දෙන්න හේතුව තමයි මේ තීර්ථකයන්ගේ පෙළඹවීම. ගෞතමයන් වහන්සේගේ මේ මහා ශ්‍රාවකයා ජීවත් වුණොත් අපට සිව්පසයක් නැතුව යන්න පුළුවන්. මොහුගේ අපූර්ව දේශනා විලාසය නිසා අපේ දායක පිරිස් වේගෙන් ගෞතමයන් වහන්සේ දිහාට ගමන් කරනවා. ඒ නිසා මේ මහා ශ්‍රාවකයා වහාම ජීවිතක්ෂයට පත් කළ යුතුයි කියලා තීර්ථකයෝ කල්පනා කළා. එහෙම තමයි මේ පිරිසක් මෙහෙයවන්නේ. නමුත් පින්නතුනේ මහා මුගලන් මහරහතන් වහන්සේගෙත් අතීත කර්මයක් එතෙන්ට එකතු වෙලා තියෙනවා. කෙසේ වෙතත් එක දවසක් දිව්‍ය ලෝකේ වැඩම කරලා දෙවිවරුත් එක්ක කරුණු කාරණා සාකච්ඡා කරනකොට එක දිව්‍ය විමානයක් ළඟදී මහේශාක්‍ය දිව්‍යාංගනාවක් ඇවිල්ලා මහරහතන් වහන්සේට වන්දනා කළා. ඒ දිව්‍යාංගනාවගේ තිබිච්ච මහේශාක්‍ය බව, තේජානුභාවය, රූප සම්පත්තිය මේ හැම දෙයක්ම දැකලා මහරහතන් වහන්සේ අහනවා, දෙවංගන මිනිස් ලොව ඉන්න කාලේ මොන විදිහේ පින්කම් කරලාද ඔබ දෙව්ලොවට ආවේ මේ තරම් මහානුභාව සම්පන්න වුණේ කියලා. ඒ දිව්‍යාංගනාව ඒ වෙලාවේ කියනවා, ස්වාමීනි මහ මොග්ගල්ලාණන් වහන්සේ, ඒ කාරණාව මගෙන් අහන්න නැත්තම් මම කැමතියි කියලා. තමන් කරපු පින්කම ගැන කියන්න මැලි වෙනවා, ලැජ්ජා ස්වභාවයක් දක්වනවා. නමුත් රහතන් වහන්සේ මේ පින්කම ගැන අහන්නේ මිනිස්සුන්ට ආපහු කියලා දෙන්න. ඒ නිසා රහතන් වහන්සේ නැවතත් විමසනකොට උත්තර නොදී ඉන්න බැරුව යනවා. ඇය බිම බලාගෙනම කියනවා, ස්වාමීනි මම හරීම දුප්පත් කාන්තාවක්. මන් දුන්න දානයක් නැහැ. මම ඒ කාලේ අහපු බණකුත් නැහැ. නමුත් ස්වාමීනි මම නිතරම සත්‍ය වචනය ගරු කළා. මම සත්‍යම භාවිතා කළා. ආන්ගේ සත්‍ය වචනේ ආනුභවයෙන් තමයි මම දෙව්ලොව ආවි ස්වාමීනි කියලා සඳහන් කළා. ඇත්ත කතා කරපු නිසායි දෙව්ලොව ගිහිල්ලා තියෙන්නේ. මහරහතන් වහන්සේට ඔය අතර තවත් දිව්‍යාංගනාවක් මුණ ගැහුණා. ඊ타ත්ම මහානුභාව සම්පන්නයි. ඒ දිව්‍යාංගනාවටත් කතා කරලා ඇයත් මනුස්ස ලෝකෙදි කරපු පින්කම් මොනවද කියලා ඇහුවා. පෙර දෙවඟන වගේම ඇයත් තමන් කරපු පින්කම ගැන සඳහන් කරන්න මැලි වුණත් මහ රහතන් වහන්සේ නමක් ප්‍රශ්නයක් අහපුවාම උත්තර නොදී ඉන්න දෙවියන්ට බැරි නිසා ඇයත් අකමැත්තෙන් නමුත්
බීම බලාගෙනම උත්තර දෙනවා. ස්වාමීනි, මනුස්ස ලෝකේ ඉන්න කාලේ මගේ ස්වාමි පුරුෂයා බොහෝම සැරපරුස කෙනෙක්. මම දැක්කහම ඔහුට හරියට කේන්ති යනවා. මම දැක්කහම ඔහුගේ මූණ වෙනස් වෙනවා. මම දැක්කහම මොනවා හරි කියලා මට බනිනවා. ස්වාමීනි, සමහර වෙලාවට අතට අහුන දෙයින් මට පහර දෙනවා. නමුත් ස්වාමීනි, ඒ කිසිම අවස්ථාවක මම ඔහු කෙරෙහි ද්වේෂසිතක් නම් ඇති කරගත්තේ නෑ. මම හැම වෙලාවෙම හිතුවා ස්වාමීනි, මේ මගේ ස්වාමියා නේද කියන කාරණාව. මව්පියන්ගෙන් වෙන් වෙලා මොහොත් සමග එකතු වුණාට පස්සේ එදා ඉඳලා මාගේ ආරක්ෂාව, රැකවරණේ, කෑම බීම, ඇඳුම් පැළඳුම් හැම දෙයක් ගැනම බලන්නේ මොහු නේද කියලා මම හිතුවා. කෙටියෙන්ම සඳහන් කළොත් ස්වාමීනි, ඒ මගේ ස්වාමියා නේද කියලා ස්වාමි භක්තියෙන් මම ඊතරම කටයුතු කළා. ස්වාමීනි, ආන්ගේ මෛත්‍රී සිත නිසා මම දෙව්ලොව ආව ස්වාමීනි කියලා සඳහන් කළා. මේ අතරේ තවත් දිව්‍යාංගනාවක් මුණ ගැහුණා. ඈත් අර වගේම මහානුභාව සම්පන්නයි. ඇගෙන් කරුණ විවසහම ඇය සඳහන් කළා, අනේ ස්වාමීනි, දෙලිඳු බව නිසා මම අනුන්ගේ උක්කේනක මුරකාරකමට ගියා. මං ඒ උක්කේන රැකගෙන ජීවත් වුණා. ස්වාමීනි, එක දවසක් මම භික්ෂූන් වහන්සේ නමකට උග්ගහක් පූජා කළා. ආන්ගේ මහ කුසලයෙන් තමයි මම දෙව්ලොව ආවි ස්වාමීනි කියලා. ධර්මයේ මේ කාරණාව දක්වනකොට කාන්තාවකට දෙව්ලොව යන්න හේතු වුණ කරුණු තුනක්, නැත්නම් කාන්තාවන්ට දෙව්ලොව යන්න හේතු වුණ කරුණු තුනක් හැටියට මේ කාරණාව දක්වනවා. දැන් දිව්‍යාංගනාව 3 දෙනෙක් මහරහතන් වහන්සේට දුන්න පිළිතුරු තුනක්, මනුලව ඉන්න කාලේ තමන් කරපු පින්කම් ගැන පිළිතුරු තුනක් තමයි අපි මේ සිහිපත් කරන්න යෙදුනේ. මුලින්ම මුණ ගැහුණ දිව්‍යාංගනාව ඇත්ත කතා කළ බව කිව්වා. දෙවනි දිව්‍යාංගනාව මෛත්‍රී සිත පැතිරෙව්ව කියලා සඳහන් කළා. තුන්වෙනි දිව්‍යාංගනාව දෙන්න දෙයක් නැතිම නිසා මුර කරන හේනින් උග්ගහක් කපලා දන් දුන්න කියලා කිව්වා. සත්‍ය වචනයයි, මෛත්‍රී චිත්තයයි, දානයයි දෙව්ලොවට යන්න හේතු වන මාර්ග තුනක් හැටියට පෙන්වනවා. පින්නතුනි, මේ සත්‍ය වචනය මේ ලෝකේ කොයි තරම්නම් උතුම්ද? සත්‍යං බණේන කියලා කීවේ එකයි, ඇත්ත කතා කරන්න. සත්‍ය වචනේ තියෙන ශ්‍රේෂ්ඨත්වය අපේ භාග්‍යතුන් වහන්සේ හැර මනවින්ම අපට කියලා දුන්න වෙනත් ශාස්ත්‍රවරයෙක් නෑ පින්නතුනි. සත්‍ය ලෝකේ තරම්ම වටිනවා. මේ මහ පෘථුවියේ යම් තියෙනවා නම් යම් රසයක්, ඒ සියලු රසයන් අභිභවනය කරනවා සත්‍ය රසය කියලා දේශනා කොට වදාළේ. මිනිස්සෙකුගේ ශරීරාංගයන්ගෙන් ඊටා විශේෂ ඉන්ද්‍රියක් කට සහ දිව. පින්නතුනි, දිව නිතරම සූදානම් වෙන්නේ රසයක්ම විඳින්න. මුළු ජීවිත කාලයක් පුරාවට මේ දිව විඳිනවද යම් රසයක්, ඒ සියලුම රසයන්ට වඩා සත්‍ය රසයේ ලෝකෙ උතුම් කියලා දේශනා කළේ. ඇත්ත කතා කරන එක. ඒ තරම්ම සත්‍ය වචනය උතුම් නිසා තමයි අපේ නිත්‍ය සීලයේ වෙච්ච පංච සීලයටත් සත්‍ය වචනය ගැන කරුණු අන්තර්ගත කරලා තියෙන්නේ. 4 වෙනි ශික්ෂාපදේ මුසාවාදා, වේරමණී,
සික්ඛාපදං සමාදියාමි. සමාදන් වෙනවා නම් දිවි හිමියෙන් මොනම හේතුවක් නිසාවත් බොරු කියන්නේ නැහැ කියලා පොරොන්දු වෙලාම සමාදන් වෙන්න ඕනේ. ඒක ඊටාම මහත්ඵලයි. එක දිගට රකින්න එහෙම සීලයක් සමාදන් වෙන්න බැරි නම් දවසක් ගානේ ආවර්ජනය කරන්න පුළුවන්. අද දවසේ මොනම කාරණාවක් නිසාවත් මම බොරු කියන්නේ නැහැ. අද නම් මැරුවත් මම බොරු කියන්නේ නැහැ. අද දවස ගැන විතරයි අදිෂ්ඨාන කළේ. ඒ දවසක් රකින්න ඒ සීලයත් අසීමාන්තික ආනිසංස සහිතයි. දෙවැනි දවසෙත් පුළුවන් අදත් මොන හේතුවක් නිසාවත් මම බොරු කියන්නේ නැහැ කියලා. දිවි හිමියෙන්ම බැරි නම් දවසින් දවස දෙකෙන් තුනෙන් වැඩි කර කර සුමානෙන් මාසෙන් අවුරුද්දෙන් ඉදිරියට කාලය ඒ විදිහට පවත්වන්න පුළුවන් නම් ඔව් මේ ලෝකෙ පින්නතුනි කොච්චර ශ්‍රේෂ්ඨද. සත්‍ය වචනේ නිසා මෙලව ලබාපු ජයග්‍රහණ කොච්චරද. පරලොව කොහොමත් දිනනවා. මෙලව ලබන ජයග්‍රහණ අතර කරුණු රාශියක් පැහැදිලි කරන්න පුළුවන්. එයින් එක කරුණක් කන්හ දීපායන චරිතය. සත්‍ය ගැන පැහැදිලි කරන තැන. මේ කරුණු ටික අහලා ඔබත් දිවි හිමියෙන් සත්‍ය ගරු කරන්නෙක් බවට පත් වෙන්න. ඒ ඔබේ දිනුම මිසක් කවදාවත් පෙරදුම නෙමෙයි. පරදින්න යන තැනක බොරුවක් කියලා දිනන්න පුළුවන් කියලා ඔබට හිතෙයි. නමුත් පින්නතුනි මෙලව ලබන පරාජයට වඩා අති දරුණු පරාජයක් ඔබ ලැබුවා කියන එකයි බොරු කිව්වා කියලා කියන්නේ. මේ කන්හ දීපායන චරිතයේ සත්‍ය ක්‍රියාව ගැන පැහැදිලි කරන එක තැන. මණ්ඩව්‍ය කියලා එක බ්‍රාහ්මණයෙක් තමන්ගේ ඊටාම හිතවත් කන්හ දීපායන කියන ඍෂිවරයෙක් මුණ ගැහෙන්න දවසක් තමන්ගේ බිරිඳයි දරුවයි අඬ ගහගෙන ගියා. මණ්ඩව්‍ය සහ ඔහුගේ බිරිඳ දීපායන ඍෂිවරයාත් එක්ක සාකච්ඡා කර ඉන්න වෙලාවේ ඔවුන්ගේ පුංචි පුතා පන්දුවක් අරගෙන සක්මන කෙරවල සෙල්ලම් කර හිටියා. පින්නතුනි ඔහුගේ පන්දුව හදිසියේම සක්මන කෙරවලේ තිබුණ තුඹසක් තුලට ගියා. මේ පුංචි දරුවා පන්දුව ගන්න ඕන නිසා තුඹස් සිදුරෙන් ඇතුළට අත දාලා පන්දුව හොයනවා. මේ තුඹස ඇතුලේ හිටියා විෂගෝර සර්පෙක්. ඔහු මේ ක්‍රියාවෙන් කේන්තියටපත් වුණා. තුඹසෙන් එළියට ඇවිල්ලා කුමාරයාට දෂ්ට කළා. ඒ පුංචි කුමාරයා සිහි මූර්ජා වෙලා වැටුණා. ඒක දැක්කා මණ්ඩව්‍ය බ්‍රාහ්මණගේ බිසව දුවගෙන ගිහිල්ලා දරුවා වඩාගෙන දීපායන ඍෂිවරයා ළඟට ඇවිල්ලා කියනවා අනේ ස්වාමීනි මේ ඍෂිවරු ගොඩාක් බෙහෙත් දන්නවා මගේ දරුවට වෙදකමක් කරන්න කියලා. මේ ඍෂිවරයා කියනවා මම පැවිදි වෙච්ච කෙනෙක්. මම පැවිදි වුණේ වෙදකම් කරන්න නෙමෙයි. එන්න මට වෙදකමක් කරන්න බෑ කියලා. ඉන් පස්සේ ඇය සඳහන් කරනවා අනේ ස්වාමීනි ඔබ වහන්සේ ළඟ තියෙන උතුම් මෛත්‍රී ගුණය අරමුණු කරලා මගේ පුතාට සත්‍ය ක්‍රියාවක් කරන්න. මගේ පුතා සුවපත් කරලා දෙන්න කියලා. දීපායන ඍෂිවරයා හා හොඳයි එහෙම කරමු කියලා කිව්වා.
පිළිතුරු විශේෂ කැපකිරීමක් කරලා එහෙම කරන්නේ. යම්සේ ඇත්ත සහ බොරු මිශ්‍රව මේ සත්‍ය ක්‍රියාව කළොත් ඒක නිර්ර්ථකයි. තමන්ගේ සත්‍යක් නැතුව සත්‍ය ක්‍රියාවක් කළොත් ඒකත් මහ ලොකු බලයක් දරන්නේ නැති සත්‍ය ක්‍රියාවක්. මේ සත්‍ය ක්‍රියාව කරනකොට ඒකට එකතු කරන්න පින්නතුනේ තමන්ගේ ඇත්තකුත් තියෙන්න ඕනේ. දැන් මේ මහ ඍෂිවරයා මෙතනදී ඇත්තම කියන්න යන්නේ. එහෙම නුණා නම් කවදාවත් තමන් ගැන තොරතුරු අනික් අයට කියන කෙනෙක් නෙමෙයි. නමුත් මෙතනදී සත්‍යම ප්‍රකාශ කළොත් තමයි මේ දරුවට ජීවත් වෙන්න ලැබෙන්නේ. ඒ නිසා මට කුමකින් කුමක් වුණාම මොකද මොහු ජීවත් වෙනවා නම් කියලා හිතලා ඒ දරුවගේ නම යඤ්ඤ දත්ත. දරුවගේ හිසට අත තියලා සත්‍ය ක්‍රියාවක් කළා. පුතේ යඤ්ඤ දත්ත මම ඍෂි ප්‍රෞජ්‍යාවෙන් පැවිදි වෙලා දැන් අවුරුදු 50කට වැඩි. පුතේ වසර 50 ගණනක් මේ පැවිදි ජීවිතේ මම ඊ타ත්ම සතුටින් කල් ගත කළා නම් ඒ දවස් 7ක් පමණයි. 50 ගාණක් පැවිදි වෙලා අවුරුදු 50 ගාණක්. නමුත් සතුටින් ඉඳලා තියෙන පැවිද්ද ගැන දවස් 7ක් විතරයි. පින්නතුනි මේක කිසිම දායකයෙකුට කියන්න හිතපු කතාවක්ද? වෙනත් කිසි කෙනෙකුට කියන්න හිතපු කතාවක්ද? එහෙමනම් නෑ. නමුත් මේ දරුවා වෙනුවෙන් සත්‍යක්‍රියා විදිහක කරන්න වෙනවා. මේ සත්‍යක්‍රියාව සත්‍යම වෙන්න වෙනවා. අන්න ඒ නිසා දරුවගේ හිසට අත තියලා අදිෂ්ඨාන කළා පුතේ. දවස් 7යි මම සතුටින් මහානකම කළේ. ඒ බව ඇත්තයි පුතේ. ඒක හැබෑම සත්‍යයි නං ඔබ සුවපත් වේවා කියලා කිව්වා. මොහොතක් යනකොට දරුවගේ හිසේ තිබිච්ච විස පපුව මට්ටමට බැහැලා ගියා. ළමයා ඔළුව උස්සලා අම්මේ කියලා කතා කරලා ආයෙත් හැපියා ගත්තා. මේ වෙලාවේ කන්න දීපායන ඍෂිවරයා මණ්ඩව්‍ය බ්‍රාහ්මණයට කියනවා මට කළ යුතු දේ මම කළා. ඔබට කළ හැකි දෙයක් තියෙනවා නම් ඔබත් කරන්න කියලා. පින්තුනි මේ මණ්ඩව්වේ දුගී මගී යාචකාදීන්ට හරියට දන් දෙන කෙනෙක්. ඊටාම කැමැත්තෙන් සෑම දවසකම තමන්ගේ ගෙදරට යමෙක් පැමිණියොත් කෑම වේලක් නොදී නම් යවුවෙම නැහැ. මණ්ඩව්‍ය බ්‍රාහ්මණයා තමන්ගේ සත්‍ය ක්‍රියාව පටන් ගත්තා. පුතේ දීපායන උඹේ තාත්තා ප්‍රදේශයේ මහා දානපතියෙක්. උඹේ තාත්තා ගැන ගිහි පැවිදි හැමෝම හිතාගෙන ඉන්නේ එහෙමයි. උඹේ නෑදෑයෝ මාව දන්නේ මහා දානපතියෙක් කියලා. නමුත් පුතේ මම කවුද කියලා හරියටම දන්නේ මම විතරයි. පුතේ ඔබේ නිවසට ආපු ගියපු හැම කෙනෙකුටම මං හොඳට සංග්‍රහ කළ බව ඇත්තයි. නමුත් පුතේ ඊට වඩා මම ප්‍රකාශ කරන්න යන කතාව පුතේ කණ්ඩ බොණ්ඩ දුන්න කිසි කෙනෙකුට මං කෑම වේල දුන්නේ කැමැත්තෙන් නම් නෙමෙයි පුතේ. අකමැත්තෙන්මයි මම සැලකුවේ. ඒක සත්‍යයි. මගේ පුතා සුවපත් වේවා. පින්නතුනි පපුවේ ඉඳලා ඉන ගාවට තිබිච්ච විෂ බැහැලා ගියා. දැන් බලන්නකො මේ ඔක්කොම ඇත්ත කතා කරන හැටි. නමුත් ඒ ඇත්තට කොච්චර බලයක් තියෙනවද? මණ්ඩව්‍ය කියනවා තමන්ගේ බිරිඳට අපි දෙදෙනාටම කරන්න පුළුවන් දේ කළා. ඔබටත් පුළුවන් දෙයක් තියෙනවා නම් ඔබත් කරන්න කියලා.
ඒ වෙලාවේ මණ්ඩව්‍යගේ බිරිඳ කියනවා මටත් නම් සත්‍යක්‍රියාවක් කරන්න පුළුවන්. ඒත් පුතේ යඤ්ඤදත්ත උඹේ තාත්තා ඉන්න තැන මට ඒක කියන්න බෑ කියලා. දැන් ඒක මණ්ඩව්‍යත් අහගෙන දරුවගේ තාත්තත් ඒ කතාව අහගෙන ඉන්නේ. ඒ වෙලාවේ සඳහන් කරනවා කමක් නෑ දේවියේ. කිව යුතු දෙයක් තියෙනවා නම් දරුවා වෙනුවෙන් කියන්න කියලා. ඒ සඳහන් කරනවා පුතේ යඤ්ඤදත්ත අර හුඹස් බෙනේ ඇතුලේ ඉඳලා ඇවිල්ලා උඹට දෂ්ට කෙරුවා නම් යම් සර්පෙක්. ඒ සර්පයා ගැන පුතේ මට තියෙන්නේ මහ පුදුම පිළිකුලක්. පුතේ ඒ සර්පයා ගැන මම යම්සේ පිළිකුල් කළාද පුතේ උඹේ තාත්තත් එක්ක ආපු කාලේ ඉඳලා අද වෙනකම්ම උඹේ තාත්තා ගැන මට තියෙන්නේ ඒ වාගේ පිළිකුලක්. ඒ සර්පයා පිළිබඳව තියෙන පිළිකුලත් උඹේ තාත්තා ගැන මගේ හිතේ තියෙන පිළිකුලත් දෙකක් නෙමෙයි පුතේ එකක්මයි කියලා සඳහන් කළා. ඒක සත්‍යයි පුතේ. ඒ සත්‍යානුභව බලයෙන් උඹ සුවපත් වේවා. ඉන්නතුනි යඤ්ඤදත්ත නැගිට්ටා. මේ කතාව මතක් කළේ සත්‍යයට තියෙන බලය පැහැදිලි කරන්න. ඇත්ත කොච්චර උතුම්ද? මේ ලෝකේ ඇත්ත කොච්චර රසවත්ද? මුලින් මතක් කළා මුළු පෘථිවි රසයට වඩා සත්‍ය රසය උසස් කියලා. සත්‍ය පාවිච්චි කරපු උතුමෝ සත්‍ය නිසාම දිනපු අවස්ථා බොහොමයි. පින්තුනි ඒ ගැන පැහැදිලි කරන්න හරි වටින කතාවක් තමයි අදිමුක්ත සාමණේරයන් වහන්සේගේ කතාව. මේ තරම් සරලව මේ කාරණාව පැහැදිලි කරන්නේ ඔබත් මෙවන් ධර්ම දේශනා අහලා සත්‍යගරුක වෙයි කියලා හිතලා. අදිමුක්ත සාමණේර කියලා කියන්නේ සංකිච්ච රහතන් වහන්සේගේ ශිෂ්‍යෙක්. එක දවසක් රහතන් වහන්සේ අහනවා සාමණේර ඔබේ වයස කීයද කියලා. අනේ ස්වාමීනි මම ඒක දන්නේ නෑනේ. ඒක දන්නේ අම්මා විතරයි කියලා. උපසම්පදා කරන්න කාලෙත් හරි ඇති. එහෙනම් ගිහිල්ලා අම්මගෙන් වයස අහලා එන්නකෝ කියලා කිව්වා. උන්වහන්සේ උදේ පාන්දරම පාත්‍රා සිවුරුත් අරගෙන මව්පියෝ හොයාගෙන පිටත් වුණා. පින්තුනි උන්වහන්සේ මුලින්ම ගියේ නැගණියගේ ගෙදර. නැගණිය දවල්ට දානි හදලා දුන්නා. අදිමුක්තයන් වහන්සේ ඒ දානි වැළඳුවා. වළඳලා අහනවා නැගණිය මගේ වයස දන්නවද කියලා. නෑ ස්වාමීනි. ඒක අම්මගෙන්මයි අහන්න ඕනේ. අම්මා කොයි කියලා ඇහුවා. ස්වාමීනි තාත්තයි අයියයි එක්ක ගමනක් පිටත් වුණා. හවස් වෙනකොට නම් එයි. ස්වාමීන් වහන්සේ සඳහන් කළා කමක් නෑ. මම ඒගොල්ලෝ ගියේ දිහාට යන්න. මට කොතනදී හරි ඉදිරියේදී මුණ ගැහි කියලා. වනාන්තරේ හරහා වැටිච්ච මහ පාරක් තිබුණා. උන්වහන්සේ පාර දිගේ වඩිනකොට කැලේ ඉන්න හොරු උන්වහන්සේව අල්ලගත්තා. මරන්නයි ලෑස්තිය. නමුත් සාමණේරයන් වහන්සේ කල්පනා කරනවා ඒක මහා අපරාධයක්. මම මහාන වෙලා පොඩි කාලයයි මේ පැවිදි ජීවිතයෙන් ගත යුතු යම් හරයක් ඵලයක් තියෙනවා නම් මට ඒක හරියටම තාම නෙලා ගන්න බැරි වුණා. මොන ක්‍රමයකින් හරි ජීවත් වෙන්න මගක් හදන්න ඕනේ. ඒ නිසා හොර නායකයට කතා කළා. කතා කරලා කීවා ඔබ දන්නවද මම මැරුවොත් වෙන්නේ මොකද්ද කියලා? නෑ කීවා. මේ කැලේට මම ඇතුල් වෙච්ච බව දැකපු මිනිස්සු කී දෙනෙක් ඉන්නවද? කැලේට ඇතුල් වෙනවා දැකපු මම කැලෑවෙන් පිට වෙනවා දකින්නත් ඒ මිනිස්සු කැමතියි. නමුත්
මම කැලෑවෙන් පිට නුනොත් ඒ මිනිස්සු දන්නවා මේ කැලේ හොරු ඉන්න බව. අනේ හාමුදුරුවෝ හොරුන්ට අහු වෙන්න ඇති. හොරු හාමුදුරුවන්ව මරන්න ඇති කියලා ඒ මිනිස්සු තීරණය කරනවා. හාමුදුරු කෙනෙක්වත් අරින්නේ නැති භයානකයි නම් මේ හොරු මේ මාර්ගයේ අපි ගමන් කරන එක කිසිම තේරුමක් නැහැ කියලා වුන් කල්පනා කරනවා. මිනිස්සු මේ පාර දිගේ ගියේ නැත්තම් පාඩුව මටද උඹටද කියලා ඇහුවා. හොර නායකයා පිළිගත්ත ඇත්ත. කතාවේ ඇත්ත පාඩු මටමයි. ඒ නිසා සාමණේරයන් වහන්සේ නිදහස් කරන්න තීරණය කළා. හැබැයි පොරොන්දුවක් ගත්තා. අපි කැලේ ඉන්න බව කාටවත්ම කියන්නේ නැද්ද කියලා. උන්වහන්සේ කිව්වා නෑ. කිසි කෙනෙකුට කියන්නේ නෑ මං දිවි හිමියෙන් බොරු කියන්නේ නැති කෙනෙක්. පින්නතුනි ඒ වචනේ විශ්වාස කරලා උන්වහන්සේට වඩින්න අවස්ථාව හදලා දුන්නා. උන්වහන්සේ කැලෙන් එළියට වැඩියා. එළියේදී උන්වහන්සේට මව්පියෝ මුණ ගැහුණා. නමුත් පින්නතුනි අම්මගෙන් වයස අහගෙන එහෙනම් මම යන්නම් කියලා උන්වහන්සේ පිටත් වුණා. අම්මයි තාත්තයි අයියයි මේ කැලෑව හරහා තමයි වඩින්න ඕනේ. ගෙදර යන්න ඕනේ. හරියටම කැලෑවේදී මේ තුන් දෙනාම හොරුන්ට අහු වුණා. අහු වෙලා අතපය බැඳලා ඝාතනය කරන්නයි තීරණේ. ආන් ඒ වෙලාවේ අම්මා අඬනවා හරියට. අඬන අම්මා කියනවා කැලේ මැදින් ආපු අබින් මගේ පුතා අදිමුක්තයෝ මේ කැලෑවේ හොරු ඉන්න බව හොඳටම දන්නවා. සමහර වෙලාවට උන්වහන්සේත් හොරුන්ට අහු වෙන්න ඇති. වෙනම හේතුවක් නිසා බේරෙන්න ඇති. නමුත් නිකමට අපිට කීවේ නෑනි කැලේ හොරු ඉන්නවා කියලා. කීවනම් මෙවන් විපතකට අපි වැටෙන්නේ නෑනි. එහෙම කල්පනා කරනවා. පින්නතුනි අම්මා මෙහෙම කල්පනා කර කර අඬනකොට හොර නායකයා ඇවිල්ලා අහනවා අදිමුක්ත කියන නම කියන වැහිලා අදිමුක්තය ඔබලාගේ කවුද කියලා. එමව සඳහන් කරනවා ඒ මගේ පුතා කියලා. එතකොට අපි කැලේ ඉන්නවා කියලා අදිමුක්තය ඔබලාට කීවේ නැද්ද කියලා ඇහුවා. අනේ නෑ. එහෙම වගක්වත් කීවනම් අපි මේ කැලෑ පාරේ එන්නෙත් නෑ කිව්වා. හොර නායකයට ඇති වුණේ පුදුම සතුටක්. පින්නතුනි මේ තරම් ශ්‍රේෂ්ඨද ඒ සම්මා සම්බුද්ධ ශ්‍රාවකයෝ. විහිළුවකට පවා බොරුවක් නොකියන ඒ උතුමෝ සීලයට කොච්චර ගරු සරු දැක්වුවාද. ආන් එහෙම කල්පනා කරලා තීරණය කළා මේ කැලේට වෙලා මංකොල්ල කකා ඉන්න එකේ තේරුමක් නැහැ. මමත් යනවා මහාන වෙන්න. මෙවන් උතුමන් ළඟ ලබන පැවිද්දම කොච්චර ශ්‍රේෂ්ඨද. එහෙම හිතලා තමන්ගේ පිරිසත් අනගහගෙන 500ක් දෙනා එක්ක අදිමුක්ත සාමණේරයෝ ළඟට ගිහිල්ලා පැවිදි උපසම්පදා විලගත්තා. පින්නතුනි ශාසනය පිළිබඳව අපමණ ශ්‍රද්ධාවෙන් ශාසන ප්‍රතිපදාව වුන් පූර්ණේ කරගත්තා. මහා සත්පුරුෂයෙක් බොහෝ දිනාට කරදර කර කර අවසානයේ සතර අපායට යන්න ඉන්න මේ පුද්ගලයා සුගතියෙන් සුගතියට යන්න පාර හදලා දුන්නා. දෙව් මිනිස් බව කෝටි ප්‍රකෝටි ගණනකට පාර හදලා දුන්නා. සත්පුරුෂයන්ගේ හැටි. ඒ සත්පුරුෂ ධර්මයේ මුදුන්පත් කරගන්න සත්‍ය වචනේ භාවිතා කරලා තියෙනවා. ඒ සත්‍ය වචනේට හොර හතුරු පවා හිස නමනවා ගරු කරනවා කියන කාරණාව මෙතන පැහැදිලි කරනවා. පින්නතුනි තවත් එක කරුණක් සිහිපත් කළොත් සත්‍ය කොච්චර උතුම්ද.
හරිත්තච තාපසතුමාගේ කතාව හරි වටිනවා. හරිත්තච තාපස කියලා කියන්නේ අහසින් යන්නේ පංච අභිඥා අෂ්ට සමාපත්තිලාභී තවුසෙක්. හිමාලයේ ඉඳලා ගමට වැඩියහම එදා රජුරෝ විශේෂ කුටියක් කරලා දීලා මේ ඍෂිවරයාට සඳහන් කළා මේ කුටියට වෙලා අපිට අනුකම්පාවෙන් වැඩ ඉන්න කියලා. මෙහෙම කාලයක් ගත වුණා. හැමදාම රජමාලිගාවෙන් දන් දුන්නා. එක දවසක් රජුරවන්ට යුද්ධයකට යන්න සිද්ධ වුණා. රජුරුව අග්‍ර මහේෂිකාවට කතා කරලා කියනවා දේවිය මම යුද්ධයකට පිටත් වෙනවා. හැබැයි අපේ තාපසතුමාගේ දාන වේල ඔබේ අතින්ම හදලා ඔබම පූජා කරන්න ඕනේ කියලා. හා කීවා. ඇය හැමදාම තමන්ගේ අතින්ම දානි වෙලා තාපසතුමාට දන් දුන්නා. එක දවසක් තාපසතුමා දානෙට වඩින්න පරක් වුණා. ආන්ගේ න්‍යායෙන් ඉදිරිපස දොරවල් ටික වහලා එක කුටියක කවුලුවක් ඇරලා තියලා ඇය ඒ කවුලුව ළඟ නිදාගත්තා. ඒ නිසා දුහුල් සලුවක් තමයි ඇඟේ දාගෙන හිටියේ. පරක් වෙලා නමුත් ඍෂිවරයා අහසින්ම පිණ්ඩපාතයට වැඩියා. පාංශකූල සිවුර මේ ඝන රළු සිවුර හුළඟට එහාට මෙහාට යන හඬ රාජදේවියට ඇහුණා. ඍෂිවරයා එනව නේද කියලා ඉක්මනට නැගිට්ටා. නමුත් ඉදිරිපස ඇරලා තිබුණේ එකම ජනේලයයි. ඒ ජනෙල් කවුළුව ළඟට ඍෂිතුමා අහසින්ම වැඩියා. ඇය එක පාරම නැගිට්ටා. ඇගේ දුහුල් සලුව බිම වැටුණා. මේ ඍෂිවරයා රාජ මහේෂිකාවගේ වැසිය යුතු තැන් දැක්කා. වසර ගණනාවක් සංගවගෙන යටපත් කරගෙන හිටපු රාගය වහාම ඉස්මතු වුණා. දණ්ඩෙන් පහරලත් නාගයෙක් වගේ රාගය නැගිට්ටා. රාජමාලිගාව ඇතුළට ගියහම ඍෂිවරයාත් ඇයත් අතර කායික සම්බන්ධතාවයක් ඇති වුණා. ඍෂිවරයාගේ ධ්‍යාන අභිඥා ඔක්කොම බිඳුණා. අහසින් වැඩපු තාපසයා දැන් පයින්ම උයන්ට වඩිනවා. නමුත් පහුවදත් ඇයත් එක්ක කායිකව හැසිරෙනවා. මේව සෑහෙන දවසක් මේ ක්‍රියාව සිද්ධ වුණා. රාජපුරුෂයන්ට ඔක දැනුණා. ඔවුන් රජුරවන්ට ඒ ගැන කියලා පණිවිඩයක් යවුවා. රජුරු ඒ පණිවිඩේ ගණන්වත් ගත්තේ නැහැ. එදයි අදයි පඬිතයන්ගේ යපේ තියෙන වෙනස හඳුනාගන්න කොච්චර තැන් මේවන් උතුම් චරිත කතා තුල තියෙනවද? පින්නතුනි, රජුරු යුද්ධේ නිමා කරලා ආවා. රටවැසියෝ නැවත නැවතත් ඒ බව කීවා. රජුරු පිළිගන්නේ නැහැ. රජුරවන්ට ඒ තරම්ම ඍෂිවරයා විශ්වාසයි. අන්තිමට නුවර වැසියන්ගේ සැප දුක් බලලා රජ මාලිගාවට ගිහිල්ලා රජ බිසවට කතා කරලා ඇහුවා මෙන්න මේ වාගේ කතාවක් ආරංචි වුණා. ඒකේ ඇත්තක් තියනවාද කියලා. ඇයට කර කියාගත දෙයක් හැකි දෙයක් නැතුව ගියා. ඇයි කියනවා ස්වාමීනි ඒ කතාව ඇත්ත කියලා. පින්නතුනි, තමන්ගේ රාජ දේවිය ඒ බව ඇත්තයි කියලා සඳහන් කළත් රජුරුව නෙමෙයි ඒක පිළිගත්තේ. රජුරුව කල්පනා කරනවා මේ හැමෝම එකතු වෙලා මට කියන්නේ බොරු වෙන්න පුළුවන්. මම මේක ඍෂිවරයාගෙන් අහනවා කියලා. විවේකීව උයනට ගිහිලා ඍෂිවරයා මුණ ගැහිලා ටික වෙලාවක් ආගිය තොරතුරු කතා කරලා අන්තිමට ඍෂිවරයාගෙන් ඇහුවා මහරිෂිතුමනි මෙහෙම කතාවක් පැතිරෙනවා ඇත්තද කියලා. ආන් ඒ වෙලාවේ මේ ඍෂිවරයා කල්පනා කරනවා රජවරු බොහොම දරුණුයි. බිරිඳ කියලා කියන්නේ මේ ලෝකේ ජීවත් වෙන පුද්ගලයන්ගේ උත්තම කාම වස්තුව. තව කෙනෙක්
ඒ වස්තුව පරිහරණය කරනවා කියලා දැනගත්තොත් ඔහුට ජීවිතක්ෂයට පවා පත් වෙන්න තියෙන ඉඩකඩ වැඩි. නමුත් මේ වෙලාවේ බොරු කීවොත් මට ලෞතුරා බුද්ධත්වයේ නොලැබෙන බවත් ඒ වගේමයි. රජුගේ අතේ මංගල අසිපතක් තියෙන මොහොතක කල්පනා කරනවා ඔව් මහරජය ඒක ඇත්තක් කියලා කියනවා කියලා. මැරෙනවා නම් එකපාරයි. වේදනාව මැරෙන මොහොතට විතරයි. නමුත් බොරු කීවොත් මට කී කාලයක් නිරේ ඉපදිලා කී කාලයක් දුක් විඳින්න වේද දන්නේ. ආන් ඒකින්ද ඇත්තම කියන්න ඕනේ කියලා හිතුවා. ඔව් මහරජය. මමත් මහබිසවත් අතර එවන් සම්බන්ධතාවයක් තිබුණා කියලා කිව්වා. රජුව කෝප වුණාද? කඩුව අතට ගත්තද? නෑ පින්නතුනි. රජුව අහනවා මහර්ෂිතුමනි මෙතෙක් කල් දිනු කරපු ප්‍රඥාවට මොකද වුනේ කියලා. ඒ වචනයෙන්ම ඍෂිවරයාට ලැජ්ජා හිතුණා. නැවත කුටියට වැඩියා. කසින මණ්ඩලයේ දිහා බලාගත්තා. නැවත නැති වෙච්ච ධ්‍යාන උපදවා ගත්තා. අහසින්ම රජුරුව ළඟට ආවා. මහරජේ නොයා යුතු තැනකට මා ගිය නිසා මම පිරිහුණා. මහරජේ ආයේ කවදාවත් මම මනුස්ස පතේට නම් එන්නේ නැහැ කියලා කිව්වා. රජුරුව අඬ වැඳ කියනවා ස්වාමීනි නතර වෙන්න කියලා. නෑ මහරජේ නොයා යුතු තැනට නොයා යුතුමයි. මා යා යුතු සුදුසු තැනට කියලා අහසින්ම වැඩම කළා හිමාලයට. පස්සේ කාලේ අපවත් වෙලා සුගතිය උපදිනවා. පිළිතුරේ මරුවත් කමක් නැහැ සත්‍ය පාවිච්චි කරලා. ඇත්ත පාවිච්චි කරන කෙනා මරුණත් සුගතියේ උපදින්නේ. ඒ කාරණාවයි මේ පැහැදිලි කළේ. සත්‍ය වචනේ තරම් උතුම්. ක්‍රෝධය පින්නතුනි ඊටාම භයානකයි. අර දිව්‍යාංගනාව සඳහන් කළේ මගේ ස්වාමියා හරි නපුරුයි කියලා. මේ ලෝකේ ජීවත් වෙන ස්වාමි පුරුෂයෝ හුඟක් එහෙම අය තමයි ඉන්නේ. නමුත් ඇය කල්පනා කළා මට එකම තියෙන රැකවරණේ මගේ ස්වාමියා. ඇය කොච්චර ශ්‍රේෂ්ඨද? නමුත් පින්නතුනි අදත් ඉන්න කාන්තාවෝ එහෙම හිතනවද කියලා හිතලා බැලුවොත් තමන්ගේ රැකවරණේ තමන්ගේ ස්වාමියා ස්වාමි පුරුෂවරු කල්පනා කරනවද මගේ සහායිකාව බවට පත් වෙලා ඇවිල්ලා මම වෙනුවෙන් මේ නිවස තුල මොනතරම් කාර්යයක් මේ සම්පූර්ණ කරනවද? මෑයට මම නිතරම බැනවදින එක හොඳද? මෑ මගේ ගාව ඉන්නේ නෑ බැනුම් අහහා. නමුත් බන්ධනයක් තියෙනවා. විවාහය කියලා. ඒක උල්ලංඝනය කරගෙන ගියාම සමාජ අවමානයට ලක් වෙන්න වෙන නිසා මමත් එක්ක ඉන්නවා මිසක් දරුවෝ නිසා ඉන්නවා මිසක් කණ්ඩ බොණ්ඩ නැති නිසාවත් අඳින්න පළඳින්න නැති නිසාවත් සැප සම්පත් මදි නිසාවත් මම එක්ක ඉන්නව නෙමෙයි මේ. ඒ නිසා අපිත් අනුකම්පා කරන්න ඕනේ කියලා එහෙම හිතන ස්වාමි පුරුෂයොත් ඉන්නවා නම් ඒ පෞල් ජීවිත කොච්චර ලස්සන වේද නේද? පින්නතුනි අර දිව්‍යාංගනාව සඳහන් කළේ කොයි තරම් සැරපරුස වුණත් ස්වාමියාගේ මොනතරම් නොකටයුතුකම් දැක්කත් මම ස්වාමියා කෙහි කිපුණේ නැහැ. මෛත්‍රී සිතම වැඩුවා. පින්නතුනි ද්වේෂ සහගතව යම් කෙනෙක් මරණයටපත් වුනොත් අතිශය භයානක බවක් තියෙන්නේ. එක්ක නිරයේ ඉපදෙනවා. එහෙම නැත්තම් තිරිසන් ලෝකේ නයි පොළොංගු වගේ සත්තු වෙලා උපදිනවා. මං හිතන්නේ බොහෝ වෙලාවට නිරයේ ඉපදිලා අවශේෂ කර්ම හැටියට නයි පොළොං ආදී විෂ සහිත සත්තු වෙනවා. එහෙම නැත්තම් යකෙක් යක්ෂණියක් වෙලා ඉපදෙනවා.
ද්වේෂයෙන් මැරිලා යක්ෂ භාවයේ ඉපදිච්ච බව අපේ ධර්මයේ තව තැන්වල තියෙනවා. වර්තමානයේ සමහර අය ඔය වගේ කතා ඇවිල්ලා කියනවා. නමුත් මෛත්‍රී සිත කොච්චර උතුම්ද ඇයට දෙව්ලොව යන්න පාර හැදුවා. පින්නතේ තුන්වෙනි කාරණාව තමයි යමෙක් ඉල්ලනවා නම් ඊටාම ස්වල්ප දෙයක් නමුත් දෙන්න කියලා කිව්වා. දානය ලෝකයේ ඒ තරම්ම ශ්‍රේෂ්ඨ නිසායි භාග්‍යතුන් වහන්සේ එහෙම දේශනා කරන්නේ. ඊටා සුළු දෙයක් නමුත් දෙන්න. දානය ගැන පැහැදිලි කරනකොට කරුණු රාශියක් භාග්‍යතුන් වහන්සේ දේශනා කළා. මේ දීමනාව කොච්චර උතුම්ද? දීමනාව කොච්චර ශ්‍රේෂ්ඨද? සමහර දිව්‍යාංගනාවක් මහරහතන් වහන්සේට සඳහන් කළේ ස්වාමීනි මම දිව්‍ය ලෝකෙ එන්න පූජා කළේ කැකිරි ගෙඩියක් කියලා. මට වෙන දෙන්න දෙයක් නැහැ. මම කැකිරි ගෙඩියක් පූජා කළා. තව කෙනෙක් කියනවා මට දෙන්න දෙයක් නැහැ ස්වාමීනි මං තිඹිරි ගෙඩියක් පූජා කළා. තව කෙනෙක් කියනවා මට දෙන්න දෙයක් නැහැ ස්වාමීනි මං බොරළු දමන ගෙඩියක් පූජා කළා. මට දෙන්න දෙයක් නැහැ ස්වාමීනි මම උග්ගහක් පූජා කළා. ආන්ගේ කුසල කර්මයේ ආනුභවයෙන් තමයි මම දිව්‍ය ලෝකේ ආවේ කියලා. දානය ගැන එහෙම අහපුවාම බණහන අපේ පින්නතුන්ට කොච්චර සතුටු වෙද්ද? හේතුව ඒ අය කැකිරි පූජා කරලා දිව්‍ය ලෝකෙ ගිහිල්ලා. සමහර අය තිඹිරි පූජා කරලත් දෙව්ලොව ගිහිල්ලා. සමහර අය උග්ගහක් පූජා කරලත් දෙව්ලොව ගිහිල්ලා. මම සඳහන් කළා ඔබට සතුටු ඇති. මෙවන් උතුම් ධර්ම දාන පින්කම් ඔබ කොච්චර කරලා ඇද්ද? සංඝසතු දන් ඔබ කොච්චර දීලා ඇද්ද? පිඬුසිඟා වඩින භික්ෂූන් වහන්සේලාට කොයිතරම් දන් දීලා ඇද්ද? අරණ්‍ය සේනාසන පන්සල් මේ ආදී තැන්වලට දානි හදාගෙන ගිහිල්ලා කොච්චර ශ්‍රද්ධාවෙන් බුද්ධ පූජාව කරලා සංඝයාට දන් දීලා ඇද්ද? මෙවන් තවත් නොයෙක් පින්කම් ඔබ කොච්චර කරලා ඇද්ද? එහෙමනම් ඉතින් මැරිච්ච ගමන් සුගතිය උපදින්න අවශ්‍ය කරුණු ඔක්කොම සම්පූර්ණ වෙලා නේද තියෙන්නේ? ඒකයි මම සඳහන් කළේ සතුටු වෙදි නේද කියලා. හැබැයි මිත්‍යා දෘෂ්ටියකට යන්න එපා. ඒ අය කැකිරි පූජා කරලා තිඹිරි පූජා කරලා උග්ගස් පූජා කරලා දිව්‍ය ලෝකෙ ගියාට අපිට යන්න බෑ පින්නතුනි. ඒකෙන් කියන්නේ ඒ අය පූජා කරන්න ඇත්තේ වෙන කැකිරි జాතියක් කියන එකද? නෑ එහෙම එකක් නෙමෙයි. සසර බොහෝ සිල් අරගත්ත අය. සීලය හොඳට ප්‍රගුණ කරපු අය. මේ ජීවිතේ දුප්පත් වෙලා ඉපදුනාට දිවි හිමියෙන් සීලය ගරු කරපු අය. සසර පුරුදු පුහුණු කරපු අය. ඒ සාංශාරික පුරුද්ද නිසායි මේ සුළු දේ නමුත් ඉතා උසස් විදිහට දෙන්න පුළුවන් උනේ. ඒ සසර පිං තියෙන නිසායි මේ විදිහට සුගතියට පාර හැදුනේ. නෙළුම් කැකුලක් මඩේ හටගෙන ජලය ඇසුරු කරගෙන ටික ටික මෝරමින් උඩට ඇවිල්ලා දින ගානක් ජලයෙන් උඩ මෝරලා පිපෙන්න සූදානම් වෙනවා. හොඳටම මෝරලා තියෙන නෙළුම් කැකුලට පහුවදාට සූර්යාලෝකයේ ලැබෙනවත් එක්කම විකසිත වෙනවා. සූර්යාලෝකයේ විතරයි ඕනේ. සංසාරේ පින් කරලා පිනෙන් පිරීලා ඉන්න අය දැන් සුගතියට යන්නයි හදන්නේ. තවත් ආත්මයක් ලැබලා නම් ඒකට පොඩි මගක් විතරයි හැදෙන්න ඕනේ. මරණින් මත්තේ සුගතිය යනවා. ඒ හින්දා අපි හිතන්න එපා සිල් නැතුව දන් දීලා අපිට දෙව්ලොව යන්න පුළුවන් වෙයි කියලා. නිතර බණ අහන අය දැන් ඔබට හොඳට පුරුදුයි අපි හැමෝම දවසක මැරෙනවා. මැරුණ හැම කෙනෙක්ම කවදා හරි කොතන හරි උපදිනවා. කවදා හරි නෙමෙයි මැරිච්ච ගමන්ම උපදිනවා.
පින්නතුනි මැරිලා උපදින්න තැන් හුඟක් තියෙනවා. දිව්‍ය ලෝක 6ක්ම තියෙනවා. මනුස්ස ලෝක 1ක් තියෙනවා. අපායවල 4ක් තියෙනවා ප්‍රධාන වශයෙන්. එහෙනම් මැරිච්ච අපි කොහේ උපදීද? සතර අපායෙන් මිදිලා සුගතියට යන්න තරම් අපේ පින ප්‍රබලද? අපි ගාව සිල් තියෙනවද? උපදින තැන තීරණය කරන්නේ සීලේ පින්නතුනි. මේ මොහොත වෙනකොටත් ඔබ කල්පනා කරලා බලන්න ඔබ ගාව කොච්චර සිල් තියෙනවද කියලා. මොකද අද හැන්දෑ වෙනකන් ජීවත් වෙනවා කියලා නියත බවක් නන්නේ. මරණය කොහොම එළඹෙනවද කියලා දන්නෙත් නැහැ. සීලේ නොතිබ්බොත් දුගතිය තමයි උපදින්නේ. උපදින්නේ කොතනද කියලා තීරණය කරන්නේ සීලයයි. ඉපදුනාට පස්සේ ලැබෙන දේ තීරණය කරන්නේ දානයයි. ওই දෙක අමතක කරන්න එපා කවදාවත්. පින්නතුනි මේ දිව්‍යාංගනාව සඳහන් කළේ ඊතා ස්වල්ප දේවල් පූජා කරලා හේයාවා කියලා. ඒකට තව එක කාරණාවක් මතක් කරලා අපි මේ ධර්ම දේශනාව විවර කරමු. සංසාරේ පින් කරලා තියෙන පුරුද්ද සසර කරගත්ත පිනෙන් පෝෂණය වෙලා ඉන්න බව. ඇයි එහෙම සඳහන් කළේ? මම මෙහෙම පැහැදිලි කළොත් පින්නතුනි සමහර වෙලාවට අපේ රටේ දරුවෝ විදේශ රටකට ගිහිල්ලා කවදාවත් දැකලා නැති අඳුරන්නේ නැති ලෝකයේ තවත් නොයෙක් රටවල් වලින් ආපු ක්‍රීඩක ක්‍රීඩිකාවොත් එක්ක තරගෙට දුවනවා. දුවලා දිනනවා. නමුත් පින්නතුනි ඔබ හිතලා බලන්නකෝ. ඔබේම දුව පුතා එහෙම ගිහිල්ලා ජාත්‍යන්තර ක්‍රීඩක ක්‍රීඩිකාවොත් එක්ක දුවලා දිනලා තෑගි භෝගත් අරගෙන ගෙදර එනවා. නමුත් ඒ ජාත්‍යන්තර ක්‍රීඩකයොත් එක්ක දුවන්නේ ඔබ ගෙනහිල්ලා ඒ ක්‍රීඩා පිටියෙන් තිබ්බොත් ඔබටත් ඒ වැඩේ කරන්න පුළුවන්ද කියලා? අපිට ඒක කරන්න බෑ පින්නතුනි. නමුත් දරුවට පුළුවන්. ඇයි අපිට ඒක කරන්න බැරි? අපේ දරුවා පුංචි කාලේ ඉඳලා ඒකට පුහුණු වුණා. පුහුණු වෙලා තමයි මේ ක්‍රීඩාංගණයට ගියේ. නමුත් පුහුණු වෙන ක්‍රීඩාංගණයකටවත් ගිහිල්ලා නැති අපට ඒක පාරම ජාත්‍යන්තර ක්‍රීඩා පිටියට ගිහිල්ලා දුවන්න වෙන්නේ නැහැ කවදාවත්. අන්න ඒ වගේ තමයි මේ ජීවිතෙන් කැකිරි තිඹිරි වෙන්න ඇති පූජකලේ. එහෙමයි කීවි. නමුත් පෙර ජීවිතවල හොඳට දන් දීලා අති උතුම් ආකාරයෙන් දාන ප්‍රතිවිලාසයෙන් දන් දීලා මනාව තිසරණ ගරු කරලා මනාව පන්සිල් මත පිහිටලා සීලය සම්පූර්ණ කරගත්ත අය. ඒකයි කැකිරි තිඹිරි දීලා එතෙන්ට යන්න පුළුවන් වුණේ. නමුත් කාරණා තුනක් මතක් කළා. සත්‍ය වචනයයි, මෛත්‍රී සිතයි, දානයයි කෙනෙක් දෙව්ලොව යවන්න හේතු වෙන කරුණු තුනක්. යම් ප්‍රමාණයක් අපි කරුණු සාකච්ඡා කළා. ඔබ මේ ගැන තව හුඟක් හිතලා ඔබට ලැබුණ ශ්‍රේෂ්ඨ මනුෂ්‍ය ජීවිතය නිරන්තරයෙන් කුසලයන්ගෙන් පුරවන්න. කුසලයෙන්ම පුරවන්නේ ජීවිතේ. පින්නතුනි එදාට ඔබ හිස් නැති කෙනෙක්. එදාට ඔබ සිල්වත් කෙනෙක්. එදාට ඔබ හුඟක් වටින කෙනෙක්. ඔබට ලැබුණ ජීවිතේට හොඳ සාධාරණයක් කරන්න. මේ වටිනා ජීවිතයේ වටිනා එකක්ම බවට පත් කරන්න. එහි වටින බව ආරක්ෂා කරන්න. මැරෙන දවසට හරි සතුටින් මැරෙමු. මෙලොව වගේමයි පරලොවත් කියලා හිතමු. මෙරටින් පිට වෙලා පිටරට යනවා වගේ මෙලොවින් පිට වෙලා සුගතියට යන්න. අපි කල්පනා කරමු. මරණයට යන දවස මෙරටින් පිටරට යන දවසක් වගේ හරි පහසුවෙන් ලෙහෙසියෙන් සතුටින් යන ගමනක් බවට පත් කරගන්න. එදාට ඔබ
ඔබේ ජීවිතයට සාධාරණයක් කරපු කෙනෙක්. එදාට ඔබ ඔබට සෙනෙහස දක්වපු කෙනෙක්. පින්තුනේ එතෙන්ට යන්න රත්නත්‍රයේ ආශිර්වාදයෙන් ඔබට ශක්තිය, ධෛර්යය, වාග්ය, වාසනාව උදා වේවා කියලා ආශිර්වාද කරනවා. ආකාශට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං දේවෝ වස්සතු කාලේන සස්්‍ය සම්පatti හේතුච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ රාගක්ඛයෝ නිබ්බානං